කොල්ලෝ අද නයිට් එක ගන්න යන්නේ. කට්ටිය පේනවනේ බඩට මුස්සන් යන්නේ. රවුවගේ පුක බලන්න යන්නේ අද. ගත්ත ගමන් කෑ vlog එක. ඒ අකිල ස්පීකර් එක නෑ සබ් වූෆර් එක නෑ නෑ ඉතින් බෝමි තෙල් එක මේ කියන්නේ ඒක ගන්න ඕනේ නෝනේ අඩ මං හිතේ ත්‍රිකෝටක් කියලා බා boys අද අපි අලුත්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න යන්නේ අපි යන්නේ ඉතින් green mountain මදුරක්ෂණ මෙහෙ වෙන එක නේ අපි අද යන්නේ green mountain අපි කිලෝමීටර් 6ක් ආවේ 3 wheel එක එතන ඉඳන් මේ කට්ටියම පයින් යන උඩට දිනුරව එක ටෙන්ටයක් ගහන් අතර නැවතුණා. ඇපල් කට්ටකින් ගහන්නේ වීඩියෝ එක අපි අරු මස් කපන ඉස්සර බඳ වෙන්න මේ පට්ට view එකක් තියෙන්නේ මේ පැත්තේ අනිත් පැත්තට ඉන්න තත්ත්වය ඒ ගාත අයින් කරන්න අම්මට සීරි කන්ද
සුපිරි කන්ද නේද මේ? අම්මට සිරි. අපි තියෙන අවියත් පොඩ්ඩක් ගන්න. දැන්දී පොඩි එනවා බා. සුපිරි කන්දක් තියෙන. නියමයි. මං ඕක හැදුවේ පොඩි කාලේ. පට්ට සීතලක් තියෙන්නේ. සුපිරිම සීතලක් තියෙන්නේ. මේ කොහෙද මේ කිව්වේ නේ? ගසලා ගන්න තිබ්බේ බං අපිට. හරිත කන්දේ ඉන්නේ. එලා මොකක් හරි තියෙනවා. හරිත කන්දට ඇවිල්ලා ඉන්නේ. අපි යම් මේ උනිස්ගේ මස් මාළු. මේ සතෙක්කනේ මරලා තියෙන්නේ. මොකද්ද මේ සතා? Good morning, guys. Hello, there's a minute. අපි ගලීලා ගියා නේ. කොල්ලන්ට සීතල එන්නේ. කොල්ලෝ සීතල ඉන්නේ. බල්ලර වෙච්ච එකෙක් ඉන්නවා. මීන් මල්ලර වෙච්ච එක කියනවා. අපි යන්නේ කොහෙන්ද? හරිත කන්දෙන් එළියට යන්නේ. හරිත කන්දෙන් දැන් පිටත් වෙන්න හදන්නේ කට්ටිය. පට්ට ආවයි. ඊරේ පට්ටාතර ටිකක් ගත්තා. කට්ටියට යන දැන් යන්න හදන්නේ අපි. ගෙවල් කොහොමද බලා. ගැම්මර කන්ද. සුපිරි කන්දක් සුපිරි ප්ලේස් එක. දන්නවද ඉතින්? එවිල්ලා හැඩි කරන්න එපා මේවා. ඒ පෙන්දලා බලා ගන්න. මොකද ඌ පැත්ත කට්ටිය. කිලෝමීටරයක් විතර ඉඳන් ගිහලා දැන් මෙයාලා. මේ මොකද අපේ කියන ටාව. ඌඩෙල්ල පොඩ්ඩක් ඉන්න ගණන් ගන්න එපා ඉච්ච.
වෙලා